මගේ YouTube channel එකේ ඉන්න අයට මම කියන්නේ මම විශාල වියදමක් දරලා ඔබට දිනපතා පලාපල එකක් ගේනවා ග්‍රහමාරු ගේනවා ඉතින් සතියේ පලාපල එකක් ගේනවා මේවා ඉතා ඉක්මනින් ඔබගේ දුරකථනයට ලැබෙනවා එමතුම SMS එක එනවා ඔබ මාව සබ්ස්ක්‍රයිබ් කරොත් ඒක නිසා සබ්ස්ක්‍රයිබ් කරන්න මෙතෙක් කල් සබ්ස්ක්‍රයිබ් කරපු නැති අයගෙන් මම ඉල්ලා සිටින ස්තුතියි. අයිබෝල් අද මම මේ වෙනකොට වැතිවර කොමසාරිස් මේ නාම යෝජනා කැඳවපු නිසා විශේෂ දේශපාලන වීඩියෝ එකක් තමයි මුලින්ම කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ වෙනකොට කවුරුත් දන්නවා සජිත් පේමදාසයි චම්පක රණවකයි සරත් පොන්සේකයි අරු ජයසූරියයි රනිල් වික්‍රමසිංහයි මේ තමන් ජනාධිපති අපේක්ෂකය වෙන්න පෙරුම් පුරාගෙන ඉන්න මොහොතක්. මේ වෙනතුරු එක්සත් ජාතික පක්ෂේ බලාරගලය කොච්චර උස්සන්න වෙලාද කියතොත් මේ වෙනතුරු තමන්ගේ අපේක්ෂකය නම් කරගන්න බැරුව මේ තමයි පක්ෂ නායකත්වය කටයුතු කරන්නේ. අපි දන්නවා මේ විශේෂයෙන් නොවැම්බර් 16 වෙනිදා මේ ජනාධිපති මැතිවරණය පවත්වනවා. මාස දෙකක් වගේ තමයි තියෙන්නේ හරියට බැලුවොත්. මේ මාස දෙකක් තියෙන වෙලාවෙත් අපේක්ෂකයා පත් කරගන්න බැරි වෙන්නේ මොකක් නිසා නෙමෙයි රනිල් වික්‍රමසිංහ දන්නවා අනිවාර්යයෙන්ම නියත වශයෙන් එක්සත් ජාතික පක්ෂයේ දාන අපේක්ෂක කවුරු වුණත් පරදිනවා කියලා. එතුමා ඉතින් දෙපාරක්ම පෙරදුවිලා දෙපාරක්ම අවස්ථාව දුන්නේ වෙන අයටනේ. ඊළඟට සජිත් ප්‍රේමදාසයි කරු ජයසූරිය අතර දණ්ඩ තරගයක් තියෙනවා මේ වෙලාවේ. මේ දෙන්නෙන් කවුද එන්නේ? මම අද කියන්නේ යන්නේ ප්‍රධාන වශයෙන් මට මේ ජනතා විමුක්ති පෙරමුණවත් පෙරටුගාමීවත් නාගානන්දවත් ඔය වෙනත් අපේක්ෂකව ගැන අපි කතා කරලා වැඩක් නැහැ. මෙතන මම දකින මෙවර මැතිවර ප්‍රධාන අපේක්ෂකයෝ 3 දෙනෙක් අතර දණ්ඩ සටනක් තියෙනවා කියලා. එතකොට මේ සටනේදී උගුච්චක ලග්නකාරයෙක් තමයි පොහොට්ටුව පොදු ජන එක්සත් පෙරමුණ විසින් නම් කරලා තියෙන්නේ. හිටපු ආරක්ෂක හා නාගරික කටයුතු පිළිබඳ ලේකම් වශයෙන් කටයුතු කර ගෝඨාභය රාජපක්ෂ මහත්මයා. ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ කේන්දරයේ උච්චක ලග්නය කියලා මම කලින් කියලා තියෙනවා. මම මේ තාක්කල් නවාංශකේ කිව්වේ නැහැ. බලන්න මේ ගෝඨාභය කේන්දරේ දන්නේ නැතුව අර අන්ධ කෙනෙක් ඉන්නවා තොටවත්ත කියලා. මේ මිනිස්සයා මෙතෙක් කල්කෝ ප්‍රසන්න රණතුංග තමයි අගමැති වෙන්නේ. ගෝඨාභයට යන කේතුමාද සාව ඒක නම් අනිවාර්යෙන් දැම්මෝ පරදිනවා කියලා මැද මූල්ලේ බල්ලෙක් අතාරලි ගහමන්දිරයට එන්නේ නැහැ කියලා. නමුත් මම තුනහමාරකට කලින් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කේන්දරේ මගින් පරික්ෂා කරපු නිසා මම ඒ කේන්දරේ නවාංශක කුණ්ඩලියේ වැදගත්කම ගැන හොඳ අධීක්ෂණයක් කරපු කෙනෙක්. මොකද ජයමිනි කියන ඊශ්වරයන් වහන්සේ තමයි පෙන්වලා දුන්නේ ලග්නය විතරක් බලලා පලාපල කියන්න එපා, නවාංශක කුණ්ඩලිය වැදගත්කමයි බවත් භවන් සිද්ධාන්තය කියලා ජ්‍යොතිෂය පිළිබඳව අපි ගැඹුරින් අධ්‍යයනය කරලා කියන ක්‍රමවේදයක් තියෙනවා. ඒකට කියන්නේ බවත් භවන් සිද්ධාන්තය කියලා. දැන් මේ ඉන්දික තොටවත්ත නෙමේ ලංකාවේ මුලේ තියෙන 6-4ක් දන්න ඕන කෙනෙකුට පුළුවන්කම තියෙන මේ ලග්න 12 උදා වෙන වෙලාව මේ ලිතකින් බලා ගන්න. නමුත් නියම උපන් වෙලාව නැතුව නවාංශක කුණ්ඩලිය ගැන කතා කරන්න බෑ. නවාංශක කුණ්ඩලිය වැදගත්කම ගැන මම කිව්වනේ දැන් ජයමිනිෂවරයා වෙනම ඒ ගැන පොත්පත් ලියලා තියෙනවා කියලා, පුස්කොත්වල සටහන් කරලා තියෙනවා කියලා. ඉතින් මේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා කේන්දරේ තියෙන්නේ නවාංශකේ. අද මම කියන මෙතෙක් කල් කිව්වනේ අද ඉඳලා ඉන්දික තොරවත්තට නවාංශකෙත් දැනගන්න පුළුවන්. මීන නවාංශකේ ගුරු ලග්නේ ඉන්නේ ගුරුවංශ පංචමහා රාජයෝගේ චන්ද්‍රයා කේන්ද්‍රගතව හත්තෙන් ඉන්නව නවාංශකේ. ගජකේසි රාජයෝගේ රාජයෝග දෙකක් තියෙන මේ නවාංශ කුණ්ඩලී ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ. ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට නොයෙකුත් සමාජ මාලා මේ සමාජ ජාල අතර සමාජ මාධ්‍ය මෙයා මෝඩයට අන්දලා මිනිස්සු මෙයාගෙන් එක එක වීඩියෝ නිකුත් කරලා තිබ්බා. ඒ වීඩියෝ වල මෙයා සඳහන් කරනවා ගෝඨාභය මහත්මයා රාජ මේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට රාජෝග නැහැ කියලා. ඒක තමයි මම මේ වීඩියෝ එක ගන්න විශේෂම හේතුව. බලන්න ඒක තමයි ජ්‍යොතිෂය තහනම් කරේ අන්දයට මොකක් හරි ඒ ගැන දුර
දිව්‍ය ඥානය මගේ දැකලා ඉශ්වරයන් වහන්සේලා. ඉතින් බලන්න නවාංශය කුණ්ඩලේ රාජෝග දෙකක් තියෙන මිනිහෙකුට රාජෝග නැහැ කියන්න ලග්නාදියෝගයක් නැහැ කියලා මෙයා මට තව තර්ක කර දාලා තිබ්බා. ලග්නාදියෝගයෙන් ග්‍රහය තුන් දෙනාම ඉන්න ඕනේ නැහැ, දෙන්නෙක් ඉන්නවා 180ක් යදෙනවා මධ්‍යම වශයෙන්. මහින්ද රාජපක්ෂ තියෙන ලග්නාදියෝගයේ ලග්න තියෙනවා. එතකොට ඊළඟ අපේක්ෂකයා තමයි මේ වෙලාවේ ඊළඟට තවත් කියන්න ඕන ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මේ වෙලාවේ යන්නේ රාම මා දසාවේ උච්චික ලග්න පුණ්‍යස්ථානයේ ප්‍රති චණ්ඩයේගේ අතුරු දසාව. එහෙනම් පෙරපින් පල දෙන මොහොතකට තමයි මේ ලැබිලා තියෙන්නේ ගෝඨාභය රාජපක්ෂ ආවනත් වෙලා තියෙන මේ මූණ දෙන්නේ මේ නොවැම්බර් 16 වෙනිදා ජනාධිපති මැතිවරණයට. එතකොට මේ දැන් තරගයක් තියෙනවා කතානායක කරු ජයසූරියයි සජිත් ප්‍රේමදාස අතර. රනිල් පරදින නිසා පළාත් සභා මැතිවරණ සිටියමත් ඇකිලුවා මේ රනිල් වික්‍රමසිංහ පරදින බව දැනගෙන එයා පළාත් සභා තියන්නේ නැහැ අවුරුදු දෙකක් තිස්සේ. ඔය ඉන්දියාවෙන් බලපෑම් කරලා මේ පළාත් සභා තිබ්බේ මේ රටේ ප්‍රභාකරන්ට 26 ප්‍රාන්තයකට උතුණගිරිය දෙන්න. ඉන්දියාවත් අද මේව කරන්නේ නැහැ. අද TNL එක මේව කරන්නේ නැහැ. මොකද ඒ තරම් රනිල්ගෙන් බර ප්‍රසාද ගන්න ඔය අය. එතකොට මේ කවුද මේ අපේ සජිත් මේ ප්‍රේමදාසගේ කේන්දරේ මිතුන ලග්නෙ. මොකද්ද තියෙන්නේ ගජකේසරි රාජයෝගේ. මේ රාජයෝගෙත් බලවත් නැහැ ඒක කියන්න ඕන. ගුරු දෙකේ චන්ද්‍රය අටේ. අයට 12 ගැන බොහොම දුර්වල රාශි. ඒකත් කියන්න ඕනේ මේ මිනිස්සු දන්නේ ගජකේසරි රාජයෝගය තිබ්බත් ඒක පළදරණාකාරයට තියෙන්නේ. ඒක නිසා තමයි සජිත් රනිල් වික්‍රමසිංහ දෙන්නේ නැත්තේ. නියම රාජෝගයක් තිබ්බනම් අනිවාර්යයෙන්ම ඒක ලැබෙනවා ඉබේ රාජෝග තියෙන පුත්කලයට. අනිත් අය කපාගෙන ඉදිරියට එනවා. මීට වඩා රාජෝග තියෙන එක්සත් ජාතික පක්ෂේ ඉන්න මම බලපු මැතිඅමතුරු ඉන්නවා කේන්දර තියෙන. ඊට වඩා ඇත්තම කියනවනම් අපි මංගලට අකමැති වුණා මංගල සමර විරජ කේන්දරේ බලවත් ඊට වඩා. එහෙම වැළුවොත්. එතකොට ඊළඟ අපේක්ෂකයා තමයි කරු ජයසූරිය. මම දකින්න මගේ දේශපාලන ජ්‍යොතිෂ විග්‍රහය කරු ජයසූරිය තමයි රනිල් වික්‍රමසිංහ විසින් නම් කරන්නේ ජනාධිපති අපේක්ෂක වශයෙන්. මේ කරු ජයසූරියට රාජයෝග නැහැ. මේ රටේ පහළ වෙච්ච ආර් ප්‍රේමදාස මහත්තයා රාජයෝග තිබ්බෙත් නැහැ. බණ්ඩාරනායක රාජයෝග තිබ්බෙත් නැහැ. මොනවද මේ ඉන්දික තොටවත්ත දොඩවන්නේ? ඈ ඊළඟ මේ කරු ජයසූරියගේ නමුත් නවාංශක කුණ්ඩලියේ ග්‍රහය තුන් දෙනෙක් උච්චයි. කුජ සිකුරු රවි සෙනසුරු මේ ග්‍රහයෝ හතර දෙනාම උච්චයි. ග්‍රහය කුච්චයි කියන්නේ බලවත්ම අවස්ථාවල්. ඉතින් මේක ජ්‍යොතිර්විද්‍යාවේ ජයමිනිශ්වරයා කියපු ආකාරයට ප්‍රබල රාජ්‍යෝගයක්. කරු ජයසූරිය කේන්දරේ පවර්ෆුල් බලවත් සජිත් ප්‍රේමදාසේ කේන්දරේට වඩා. එහෙනම් සජිත් ප්‍රේමදාසට වඩා මෙසත් ජාතික පක්ෂයෙන් කරු ජයසූරිය තරඟ කරොත් ඡන්ද ගන්නවා කියලා මේ රාජ්‍යෝගයනුව අපිට කියන්න පුළුවන්. සජිත් ප්‍රේමදාසට වෙන්නේ අර කෙසෙල් ගහට කොට්ටෝරුව ඇන්න අනින්න ගිහිල්ලා වෙච්ච දේ. ඔන්න ඕක තමයි වෙන්නේ. ඇමතිකම් නැතුව රාජ්‍ය ඇමතිකම් දරන අය ඉන්නෝනේ. ඒ අය කැබිනට් ඇමතිකම් ගන්න තමයි මේ සජිත්ට කඩ යන්න පටන් ගන්න තියෙන්නේ. සජිත් ප්‍රේමදාසට එන්න බෑ. මේ රාජ්‍යෝගය ඉතාම දුර්වලයි. අනිතම ඉන්දික තොරවත්ත කියන විදියට මේ බැසිල්ගේ රාජ්‍යෝගයේ බලයත් තව කෙනෙකුට යොදවන්න පුළුවන්ද? මේව නියම් පට්ටපල් බොරු. මේ මිනිස්සුන් පිස්සෙක් කියලා දැන් හැමෝම කියනවනේ. මම අනාවැකි 13ක් කියලා තියෙන ලංකාවේ කවුද කියලා තියෙන්නේ? විජිත රෝහණ විතරයි. ඒව කිසි කෙනෙකුට කියන්න බෑ. ඔක්කොම කල් ඇතුවනේ කියලා දිනේ. මම තුනමාරක් කලින් මේක කිව්වේ. මේ මිනිස්සු කොහෙද හිටියේ? මද මුලේ බල්ලෙක් අය ඉන්නේ කියමනේ. දැන් මේ මිනිහ මරයි කියලා මේ හිතාගෙන තමයි මේ දැන් මෙයා දිනනවා කියන්නේ. දැන් ඊළඟට වීඩියෝ එකක් දාලා තිනවා මේ ජනාධිපතිතුමාට ඡන්ද දෙන්න කියලා. ජනාධිපතිතුමාට ඇඩ්‍රස් නැහැ කියලා මං කියලා තියෙනවා. පෙට්‍රෝගාමිත් එක්ක ඡන්ද කැඩෙනකොට ඔන ලක්ෂ 3ක් ගණන් කියලා. ඉතින් මේ තරඟේ මේක බැලුවම සජිත් ප්‍රේමදාසට යන්නේ දැන් සෙනසුරු මහා දසාව. මාරක ග්‍රහයේ දසාවක් යන මිනිහෙකුට පුළුවන් ද මැතිවරණයක් දිනන්න? ප්‍රබල රාජෝගයක් නැතු ගජකේසරි රාජෝගේ දුර්වල වෙලා තියෙන්නේ. 8:2 සම්බන්ධ වෙලා තියෙන්නේ ගුරුටයි චන්ද්‍රයටයි. ඉතින් එහෙමනම් බුද්ධිමත් ජනතාවට මම මේ කතා කරන්නේ මේ රටේ. මේ රට විකුණන් කෑව තමයි රටේ මුරුවන් වැලිසෑ විකුණ ජාතිය මිනිහ රනිල් වික්‍රමසිංහ කියන්නේ. යා මේ රට ගිනන්නේ මේ රටේ ප්‍රධාන දේවල් මේ ආර්ථික මධ්‍යස්ථාන විකුණන කාලන් තමයි මේ ආණ්ඩුව දියන්නේ. මේ ආණ්ඩුවේ මේ වෙනසක් කොහොමදත් වෙන මේ සෙනසුරුගේ වක්‍ර ගමනත් එක්ක මේවා සෑහෙන දුරට රසවත් එක. මම විශේෂයෙන් කියන්න ඕන ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට
තවස් වාසිදායක තත්ත්වයක් වෙන ඡන්දෙ තියෙන දවස වෙනකොට ගුරු මාරුවක් තියෙන නොවැම්බර් 4 වෙනිදා මේ ගුරු එන්නේ කොහාටද? ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ බුච්චකලක්නේ ධනස්ථානෙට. අන්න ඒකත් මේ ඡන්දෙට බලපානවා. ඡන්දෙ තියෙන දවසේ නැගත නෙමෙයි මේ උප්පත්තිය ග්‍රහපීඨීම් වල බලය තමයි සෑම දෙයකටම මුල් වෙන්නේ. එනවා මේ කරුජය සූර්යයටවත් මේ සජිත් ප්‍රේමදාසටවත් කිට්ටු කරන්න බෑ මම කියලා තියෙනවා. අදත් කියනවා වැඩි ඡන්ද දසලක්ෂ ඉක්මවලා ගෝඨාභය රාජපක්ෂ මහත්මයා 17 වෙනිදා වෙනකොට චන්ද්‍ර ප්‍රතිඵල ගන්නකොට මේ රටේ ජනාධිපති වෙනවා. ඊට පස්සේ හිටපු විධායක ජනාධිපති පස් වෙන විධායක ජනාධිපතිතුමාගේ උපන්දිනෙත් සමරන්න තියෙන අපිට 73 වෙනි. ඉතින් එහෙමයි මේ ඡන්ද එන්නේ. බොහොම විනෝදකාමී දවසක් උදා වෙනවා අපිට 17 වෙනිදා. ඒක මම කල්ැතුව මේ කියලා තියෙන්නේ. මං කිව්වනේ මේ මෙතෙක් කල් මේ ජ්‍යොතිර්වේදීන් ලවාංශක කුණ්ඩලියේ බලයට අවධානය යොමු කරන්නේ මවත් බවන් සිද්ධාර්ථය අනුගමනය කරන්නේ. මේක තමයි ගැඹුරින් පලාපත කතනේ දෙන ක්‍රමේ. ඒක නිසා මම කියනවා සක්කරය පුතා වයිමටවත් වළක්වන්න බෑ 2019 නොවැම්බර් 16 වෙනිදා ගෝඨාභය මහත්මයාගේ ජයග්‍රහණේ. තෙරුවන් සරණයි.